මේ අතර කොටුව පොලිස් ස්ථානයේ විශේෂ විමර්ශන ඒකකයේ නිලධාරියෙකුද COVID-19 ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමත් සමග ඊයේ වසා දැමුණු කොටුව පොලිස් ස්ථානයේ කටයුතු අද ආරම්භ කළා. රට තුල පවතින කොරෝනා වසංගත තත්ත්වයත් සමග දුම්රිය මගින්ගේ සැලකිය යුතු අඩුවක් පවතින හේයින් නගරාන්තර දුම්රිය ගමන් වාර 10ක් සංශෝධනය කිරීමට දුම්රිය දෙපාර්තමේන්තුව පියවරගෙන තිබෙනවා. ඒ අනුව උදෑසන 7ට කොළඹ කොටුවේ සිට මහනුවර බලා දහවනේ වන සහ සවස 3ට මහනුවර සිට කොළඹ කොටුව බලා දහවනේ වන දුම්රිය දහවනේ නොවන බව දුම්රිය දෙපාර්තමේන්තුව පවසනවා. එමින්ම පස්සරු 3ට මර්දානේ සිට බෙලියත්ත දක්වාත් අලුයම 2:15ට බෙලියත්තේ සිට මර්දාන දක්වාත් දහවනේ වන ශීඝ්‍රගාමී දුම්රියද දහවනේ අවලංගු කර තිබෙනවා. තවද පස්සරු 3:05ට කොළඹ කොටුවේ සිට පොළොන්නරුවටත් අලුයම 3:45ට පොළොන්නරුවේ සිට කොළඹ කොටුවටත් දහවනේ වන දුම්රියද අවලංගු කර තිබෙනවා.